හිරුවෙලිය රුවන්වැලි මහා සෑයේ චූඩාමාණික්‍යයට වැටී එහි අභ්‍යන්තර ව්‍යුහය හරහා ගමන් කිරීමේදී සිදුවන ආලෝක වර්තනය හා පරාවර්තනය නිසා විවිධ කෝණ වලින් විවිධ වර්ණ විහිදුවා දැකගන්න පුළුවන්. මෙය උදෑසන, දහවල්, සවස් කාලයේ විටින් විට දැකගන්න පුළුවන්. ඉතින් බෞද්ධයන් තුළ ඇති ශ්‍රද්ධාව නිසා මෙය පූජනීය අවස්ථාවක් ලෙස සලකනු ලබනවා. කෙසේ වෙතත් සූර්යාලෝකය නොමැති අවස්ථාවල හා රාත්‍රියේ දිස්වන ආලෝකයන් විද්‍යාවට එහා ගිය ආධ්‍යාත්මික බලයකින් යුතු බව ශ්‍රද්ධා සිතින් යුතුව අපිට පවසන්න පුළුවන්. ඔබට මෙම වීඩියෝවෙන් දැක ගැනීමට හැකියාව ලැබෙන්නේ දහවල් කාලයේ රුවන්වැලි මහා සෑයේ චූඩාමාණික්‍යයෙන් රතු, කොළ, නිල්, සුදු ආදී වර්ණ නිකුත් කරන ආකාරයයි. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.